क्रिस्टल ऑडियो बुक्स ओबवेत गेनेन हैरी पॉटर सह अज़्काबान ही हिरकारु दहा तुन्वन परिच्छेदय ग्रिफिंडो निवासयट विरुद्धव रेवेनक्लो निवासय पलमु कोटस रॉन सह हर्मायनी मित्रत्वे अवसानेट पेमिन एति बवक पेनिन एक्केना कोपमन कोपेट पत्व सिटियेद यत् दिदेना अतर समगी संधानया कुडनगी मत हैरीट पवा दुष्कर लेसाक पेनिन रॉन कोपाविष्ट वी सिटिये स्कैबर्स मैरी मत क्रुक्षैंक्स विसिन दरनलाद उत्साहय किसिंदु वेटक हर्मायनी विसिन बरपतर लेस गणन नुगत निसाय एय तामत मे प्रश्नय संबंधेन तम बलला निदोस बव एंगवीमट उत्साह कल अतर पेरिमि लमुन एदन्यट स्कैबर्स सोया बलन लेस योजना कलाय एपमनक नोव क्रुक्षैंक्स विसिन स्कैबर्स मरादमन लद बवट किसिंदु साक्षियक नेति बवट एय दडिसे तर्क कलाय एम दुबुरु पेहति लोम नत्तल दिनवल सिट एहि तिबेनट एति बवत तम पूसा अहिंसक बवद तरये किया पेवाय रॉन तम पूसा समग बद्ध वैरेन सिटिन बव एय तरये किया सिटियाय हैरीगे पुद्गलिक मतय वूये क्रुक्षैंक्स विसिन स्कैबर्स खादमन्नट एति बवय सैम साधकयकिन्म पेनेन्नी क्रुक्षैंक्स विसिन स्कैबर्स मरादमा एति बवय यन्न हैरी पेवसु विट हर्मायनी हैरी समगद उरण वूवाय हरि हरि ओय अतिथि रोंगे पेत्तने गान्नी एय उरण वी कीवाय पलमेन फायरबोल्ट एक देन स्कैबर्स एक ओय देटत वैरदिकारी ममा एहेम नेद अने हैरी मट पाडु इन्न देन्न मट वैड गोडक तियेनवा तम मिया नेतिवीम रोंगे सितट दडी वेदनावाक विय इतिन रोन देन दुक्वीम नवत्तन्न ओया सैम विटकम किवे स्कैबर्स वैड करने थी के कियला नेद ई फ्रेड कीवे अनितक ओ होंदरम नाकी वेला हिटिए ओ जरा जीर्ण वेला हिटिए एकातकिन दुक्विंद विद इन्नाट वैडिय ओ मिया किए को होंदई ओ एकपार गेले नेति ए निसा उट वेदनावाक देने नेतु ऐति फ्रेड ई जिनी कोपेन कीवाय ओ कल एकम दे तमई खन एकय निदियन एकय ओयाम ए बव की पारक नन किवद जॉर्ज कीवे ऐ मतक नेत तमसेट एक बार क्या गोयल व खाला अपि वेला गत्ता रॉन दुकिन कीवे ओ एक एत हैरी कीवे यागे आयुष इवरुना कोमहरी गोयल गे एंगिल्ले एति केरल एट उपहार एक वशेन हेमदाम ती विलापतियला दुक्केला वेडक ने रॉन ओया हॉक्समेट गिहिल अलुत मीये गन रॉन गे सित सतुर किरीमे अवसान प्रयांते हेटियट रेवेनक्लो निवासे समग करन सटनट पेर पवत्वन अवसान पुहुन ससियट रॉन द कैटु गियेय पुहुनु अवसाने दी ओहुट फायरबोल्ट इदल्मिटे नेगी रोमा कैमरत कथा कलेय मेनिसा रोनगे सितेन स्कैबस मोहतकट अमतक विय नियमय ममत गोल किहिपयक विंदिन उत्साह करन्नद एसे ओन देदेना एक्व क्विडिच पिटिये वेत गियह ग्रिफिंडो निवासे क्विडिच पुहुनु अधीक्षणय कल मैडम हूच कोई कौरुवत मेन्म अकुनुसार इदल्मिटे पिलिबंदव दडिसे पेहदीमट पत्विय हैरी पुहुनुवन आकारे पिलिबंद वेसिसिन एसगसागिन सिटीमत एगे वगकीम विय क्रीडा पुहुनुवट पेर एय अतरगत एय वृत्तीयमय वशेन तमा लबा एति पन्नरय ओस्से उपतिस दुन्नाय बलन मेके एति समतुलिततव निम्बस्सक परणवेन्न परणवेन्न एक पेत्तकट अदिन्न पटन गन्नवा मुकद एके आपदा सिदु वेन्ने वलिगे देसर निसा क्लीन स्वीप इदल मिटि वगेम एवायेत हैंडलय निसि परिदि सकस कोट तिबेनवा मट मतक्वेनवा ए काले तिबु सिल्व एरो इदल मिटि अवासनावकट वगे देंगेव निष्पादने करन्ने ने मम ए एकक तमई पेद्दे ए काले सैहेन कालयक पाविच्चि करा ए मेसे कथाव करगेन यन अतर वुड एयट बाधा कलेय आ मैडम हूच हैरिट एयागे अकुनु सर दुनु नम होंदाय नेद मुकद अपि काले नास्ति करन्ने नेतु पुरुदु हरि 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 मेन्न वैना पोट मैडम हूच कीवेय मम मेतन विसलित तक इंदगेन इन्ना मैडम हूच सह रॉन पिटियन इवत्ति प्रेक्षकागारयट गियोय ग्रिफिंडो क्रीडकयो पसुदिन क्रीडाव संदहा अवसान उपदेश लबा गेनीमट ओहु वट करगत हैरी मम दैन होयागत्त रेवेनक्लो सीक हेटियट क्रीडा करन्ने कौद कियला चो चैंग तमय सीक उंगे एया हतरवेनि वसरे शिष्यावक ए वगेम इतर दक्ष केनेक मम नं हितुवे एया कलिन लबु तुवाल निसा हेट क्रीडा नोकरई कियलाई चो चैंग संपूर्ण सुय लबा तिबीम पिलिबंदव वुड तम अप्रसादे पलकलेय अनेक कतया पदिन्नेत कॉमेट टू इदल मिटक एक हैरीगे इदल मिट समग ससंदन विटनम निकं सेल्लंबडुवक विदराय ई कीमिन ओह हैरीगे इदल मिट देस अभिमानिन बाला ए हैरी अतरदी हरि अपियोक्को मयामु ई कीवेय
කෙසේ හෝ ෆයර්බෝල්ට් ඉදල්මිට හැරිට ලැබී බොහෝ කාලයකට පසු හැරි හාහා පුරා කියා ඒමතර නැගුණේය. පොළවට පය තබා ඉහළට ඉල්පි හැරි ගුවනට නැගුණේය. ඔහු සිහිනෙනුතු නොසිතුවටත් වඩා එය වේගවත් විය. හැසිරීමට ඉතා පහසු විය. යාන්තම් ස්පර්ශ කළ පමණින් එය ඉහළ පහළ වමට දකුණට සහ ආපසු හැරවීමට හැකි විය. ඒ සියල්ලටම වඩා හැරීට දැනුනේ ෆයර්බෝල්ට් ඉදල්මිට තම ස්පර්ශයට වඩා තමගේ හැඟීම්වලට සංවේදී වූ බවයි. එය කොතරම් වේගෙන් ක්‍රීඩාංගණයට ඉහළින් ගමන් කළේ දෙයත් හැරීට කොළ පැහැති සමස්ත ක්‍රීඩාංගණයම පෙනුනේ කොළ පැහැති ලපයක් මැනි. හැරි තම ඉදල්මිට කොපමණ වේගෙන් හැරුවේ දෙයත් ඒ අසල සිටි ඇල්ෂියා ස්පිනට් බියෙන් යටගිරියෙන් කෑගැසුවාය. ඉන්පසු ඊගහක් මෙන් පහතට පැමිණි හැරි තම පාදයේ ඇඟිලිවලින් තන නිල්ලේ ගෑවී නොගෑවීම නැවත ඉදල්මිට ෂණිකව ඉහළට ගත්තේය. හැරි මම එහෙනම් ස්නිච් එක රිලීස් කරනවා. වුඩ් කෑගැසුවේය. හැරි ආපසු හැරි ගෝල් කනුවතෙක් බ්ලජරය හඹා ගියේය. ඔහු ඉතා පහසුවෙන් එය පසු කරගෙන ගියේය. ඒ සමගම වුඩ් පසුපසින් ස්නිච් බෝලය විදුලි වේගයෙන් ගමන් කරනු හැරි දුටුවේය. තප්පර 10ක් ගතවීමට පෙර හැරි එය ග්‍රහණය කරගත්තේය. කණ්ඩායමේ සෙසු ක්‍රීඩකයෝ උමතුවෙන් මින් කෑගැසූහ. හැරි නැවත වරක් ස්නිච් බෝලය අතහැරියේය. ඉන්පසු එයට යාමට විනාඩියක කාලයක් දුන්නේය. එය කේටි බෙල්ගේ දනහිස අසලින් ගමන් කරනු හැරි දුටුවේය. ඇය වටා වේගයෙන් ගිය හැරි එය නැවත අල්ලා ගත්තේය. හැරි ලද හොඳම පුහුණුව එය විය. සෙසු ක්‍රීඩක ක්‍රීඩිකාවෝද ෆයර්බෝල්ට් තමුන් අසල සිටින නිසා ක්‍රීඩා කලේ වැඩි උද්‍යෝගීකිනි. කිසිම වරදක් නොකර ඔවුන් තමන්ගේ කොටස ඉටු කළහ. ඔවුන්ගේ ක්‍රීඩා විලාශයද ඉතා උසස් විය. කිසිදු විවේචනයක් කිරීමට වුඩ්ට ඉඩ නොලැබුණේය. ජෝර්ජ් වීස්ලි පෙන්වා දුන් ආකාරයට එවන් නිවැරදි පුහුණුවක් සිදු වූයේ ප්‍රථම වතාවටය. හෙට අපේ ජයග්‍රහණය නවත්තන්න මොන ජගතෙකුටවත් බැහැ. වුඩ් කීවේ අභිමානයෙන්. දැන් හැරිගේ ඩිමෙන්ටර්ස් ප්‍රශ්නේ ඉවරයි නේද? ඔව්. ඊ හැරි කීවේ තම දෙමාපියන්ගේ ආත්ම ශක්තිමත් වේවායි පතමිනි. ඩිමෙන්ටර්ස් අය එන එකක් නැහැ ඔලිව. එහෙම ආවොත් ඩම්බල්ඩෝ තුමාට යකා නැගේ. ඊ ෆ්‍රෙඩ් දැඩි විශ්වාසයකින් යුතුව කීවේය. කොහම වුණත් අපි හිතමු උන් ආය එන එකක් නැහැ කියලා. ඔලිව වුඩ් කීවේය. කොහම වුණත් කවුරුත් හොඳට පුහුණු වුණා. හොඳයි. අපි යමු දැන් කුළුණට. හෙට උදෙන්ම වාර්තා කරන්න. මම තව ටික වෙලාවක් ඉන්නවා. රොන්ට ෆයර්බෝල්ට් ඉදල්මිටි රෝමක් යන්නවලු. සෙසුවය මුහුණ සෝදා ගැනීමට නාන කාමරයට යද්දී හැරි රොන් සිටින දෙසට ගියේය. හැරි තමන් වෙත එනදුටු රොන් වැටට උඩින් පැන හැරි දෙසට දීව ආවේය. මැඩම් හෝච් හට තමා හිඳ සිටි ආසනයේ නිඳ ගොස් තිබින. ආ මෙන්න යන රෝමක්. ඒ කියමින් හැරි තම අකුණුසර ඉදල්මිට රොන්ට දුන්නේය. මුහුණේ අභිමානයක්ද ඇතිව ඉදල්මිට මතට නැගුණු රොන් ඉහළ ආකාශයට නැග සිව් දෙසින් පෙතිර එන අන්ධකාරය තුළට ගියේය. හැරි ක්‍රීඩා පිටියේ කොනට යනතෙක් ගොස් ඔහු දෙස බලා සිටින්නට විය. මැඩම් හෝච් තිගැස්මකින් යුතුව අවදි වන විට අඳුරු වැටී තිබින. තමන් අවදි නොකිරීම පිළිබඳව රොන්ට සහ හැරීට ගෝරනාඩු කළ ඇය දෙදෙනාටම වහාම ග්‍රිෆින්ඩෝ කුළුණ වෙත යනමින් අනකලාය. හැරි ෆයර්බෝට් ඉදල්මිට කරතබා ගත්තේය. ඉන්පසු දෙදෙනාම ෆයර්බෝල්ට් ඉදල්මිටේ ක්‍රියාකාරීත්වය පිළිබඳ වර්ණනා කරමින් මන්දිරය දෙසට පේනගන්නට වූහ. මන්දිරයට ආසන්නවත්ම තම හිස වමට හැර වූ හැරි දුටු දෙයින් ඔහුගේ මුළු ගතම හිරිවැටී ගියේය. ඔහු දුටුවේ අන්ධකාරය තුළින් තමන් වෙතට යොමු ඇති දෙනතකි. හැරි ෂණිකව නැවතුනේය. ඔහුගේ උගුරකට වියලී ගියේය. ඒ මොකද? රොන් ඇසුවේය. හැරි ඉඟිල්ලෙන් තම දුරුදය පෙන්වේය. රොන් තම මැජික් ජස්ටිය පිටතර ඇද ලෝමොස් ඊ කෑගැසුවේය. තන නිල්ල හරහා ආලෝක ධාරාවක් වැටුනේය. එම ආලෝක ධාරාව ගසේ මුලද අතුද ආලෝකමත් කළේය. එම ගසේ අතු අතර ලැග සිටියේ කෘක්ෂයක්ෂය. බහිනවා පහලට. රොන් ගිගුරුවේය. ඔහු නැමි තනබිස්ස මත වූ ගලක් අතරගත්තේය. ඒත් රොන් අත එසැවීමට පෙර කෘක්ෂයක්ස් අතුරුදන් වී ගොස් සිටියේය. ඔවුන් යාන්තම් දුටුවේ අන්ධකාරය තුළින් නැතිවී ගිය කෘක්ෂයක්ස්ගේ දුඹුරු පැහැති වලිගේ පමණි. බලනෝ රොන් කීවේ දැඩි කෝපයෙන් ගලබිම දමමිනි. ඔච්චර විනාශයක් කළත් හමනියුට නෙදැල්ල එහෙම යන්න දෙනවනි. සමහර විට ස්කැබස් උඩට තව කුරුල්ලෙක් දෙන්නෙක් පටව ගන්න වෙන්නේති. හැරි කිසිවක් කීවේ නැත. ඔහු සැනසිලි සුසුමක් හෙළුවේය. ඔහුගේ සිතට මහත් සහනයක් දැනිණ. ඒ ඇස් දෙක දුටු පළමු අවස්ථාවේ ඔහුට සිතුනේ ඒ ඇස්
ග්‍රීම් කෙනෙකුගේ ඇස් විය යුතු බවයි. නැවත වරක් දෙදෙනාම මන්දිරයේ දෙසට පියනගන්නට වූවෝය. මෙසේ අස්ථානයේ බියට පත්වීම පිළිබඳ හැරීගේ සිත තුළ හීන ලැජ්ජාවක්ද නොතිබුණාම නොවේ. හැරි ඒ බවක් රොන්ට කීවේ නැත. එමෙන්ම මන්දිරය තුළට යනතුරු ඔහු වම්පස හෝ දකුණු පස නොබැලීමට තරයේ ඉටාගත්තේය. පසුදින උදේ ආහාරය සඳහා හැරී ගියේ තම නිදන ශාලාවේ සිටි සෙසු මිතුරන් සමගය. අකුණුසර රැගෙන ඉදිරියෙන් හැරී ගිය අතර සෙසු ළමු ඔහු පසුපසින් ගමන් කළේ හරියටම ෆයර්බෝල්ට් යට සම්මාන ආචාර පෙළපාලියක් ගමන් කරන්නක් මෙනි. හැරී ආහාර ගන්නා ශාලාවට ඇතුළු වත්ම සියලුම හෙස් ගෙඩි අකුණුසර ඉදල් මිට වෙත යොමු විය. එමෙන්ම සියලුම ළමු එක්වරම විශ්මය ප්‍රකාශ කරන හඬක්ද නිකුත් කළහ. ස්ලෙදරින් සිසෝහු තෘෂ්ණින් භූත වී බලා සිටියහ. දැක්ක දරුගේ මූණ හැටි රොන් සතුරින් කීවේ මැල්ෆෝය දෙස බලමිනි. උට ඇස් දෙක අදාහගන්න බෑ, නියම වැඩේ. වුඩ්ද අකුණුසර ඉදල්මිට පිළිබඳව සිටියේ මහත් අභිමානයෙනි. ඕක මෙතන තියන්න හැරි පරිස්සමෙන් කේමින් ඔහු එය දැඩි ගෞරවයකින් රැගෙන මේසේ මැද තබා එහි නම ඉහළට එන පරිදි කැරකුවේය. රවෙන්ක්ලෝ මෙන්ම හෆල් පොෆ් නිවාසයේ පර්සිගේ පෙම්වතිය වූ පෙනිලොප් ක්ලියර්වෝටද එම ඉදල්මිට අතරගෙන බැලීමට අවසර පැතුවාය. මේ පෙනි කඩාකප්පල්කාර වැඩ බෑ. ඒ පර්සි කීවේ සියල්ලෝම සිනාගත් ස්වාමිනි. මමයි මෙය යොට්ටුවක් කල්ලලා තියෙනවා ගැලේන 10කට. තරගයේ ජය පරාජය පිළිබඳව ෆයර්බෝල්ට් ඉදල්මිට නැවත තිබූ පරිදි මේසේ මත තැබූ පෙනිලොප් හැරිට ස්තුති කොට යළි තම මේසය කරා ගියාය. හැරි කොහොම හරි දිනන්න ඕනි, පර්සි කීවේ රහසිනි. මගේ ළඟ ගැලියන් 10ක් නැහැ. ඒ කියමින් ඔහු ඇයට එක්වීමට දිව ගියේය. තමසට ඔය ඉදල්මිට පාලනය කරන්න පුළුවන් කියලා හිතනවද පොට? ඒ උපහාසාත්මක ඇදියාන කටහඬක් ඇසෙන හරියට අශ්වයාට අංගාව වගේ ඒ ඩ්‍රේකෝ මැල්ෆෝය විය. ඔහුද ඉදල්මිට බැලීමට පැමිණ සිටියේය. ක්‍රෙබ් සහ ගොයල්ද ඔහු පසුපසින්ම සිටියෝය. ඔව්වයි බැරි, හැරි කීවේය. චා, මේකේ හුඟක් විශේෂ අංග තියෙනවනේ නැද්ද? ඒ මැල්ෆෝය කීවේ ඊර්ෂ්‍යාවේ පිපිරෙමිනි. ෂා, මේක මෙයාට ලැබෙන්න තිබුණේ පැරෂුට් එකකුත් එක්කයි. හදිස්සියේ උඩදී ඩිමෙන්ටර්ස්ලා එහෙම ආවොත්? ක්‍රෙබ් සහ ගොයල් ඔලොක්කුවට සිනාසුනෝය. තමසට අමතරාතක් නැති එක පාඩුයි මැල්ෆෝයි. එහෙම තිබ්බනම් ඒ අමතර අතින් ස්නිච් බෝලේ ඩැහැගන්න තමසට තිබුණා, හැරි කීවේ. ග්‍රිෆින්ඩෝ සිසුන් සියලු දෙනාම සිනාගස්වමිනි. මැල්ෆෝයගේ පාණ්ඩු පැහැති දෙනෙත් සිහින් විය. ඉන්පසු ඔහු ඉවතට ගියේ කෝපෙන් පිපිරෙමිනි. ඔහු ස්ලෙදරින් කණ්ඩායම වෙත ගිය විගසම ලොකු කසුකුසුවක් ඇති විය. හැරි සතුව ඇත්තේ ඇත්තටම අකුණුසර ඉදල්මිටක් දැයි ඔවුන්ට දැන ගැනීමට අවැසි විය. 11ට කාලක් තිබියදී ග්‍රිෆින්ඩෝ කණ්ඩායම ඇඳුම් මාරු කරන කාමරයට ගියේය. දේශගුණය ඔවුන් හෆල් පෆ් කණ්ඩායමට ක්‍රීඩා කරන විට තිබූ තත්ත්වයට සමාන විය. එය ඉතා පැහැදිලි අහසක් ඇති සිසිල් දිනයක් විය. මද පවනක් තිබෙන මෙවර බෝල පෙනීම පිළිබඳව ගැටලුවක් ඇති විය නොහැක. හැරි කලබලයට පත්වේ සිටියද ක්විඩිච් තරගයක වින්දනය ලබා ගැනීමට ඔහු සූදානම්ව සිටියේය. පාසලේ සිසු ළමු පිට්ටනිය දෙසට එන ඝෝෂාව ඇසෙන හැරි තම කළු පැහැති පාසල් කබාය ඉවත් කළේය. තම කබා සාක්කුවෙන් තම මැජික් යෂ්ටියද අතට ගත්තේය. එය ඔහු ක්විඩිච් ලෝගුව යටින් ඇඳගන්නා ටී-ෂර්ට් එකට උබා ගත්තේය. තමාට එය පාවිච්චි කිරීමට අවස්ථාවක් නොලැබේවායි ඔහු පැතුවේය. ප්‍රොෆෙසර් ලූපින් සෙනඟ අතරට වී තරඟය නරඹමින් සිටින්නේදැයි හැරිට සිතුනේය. අපි මොකද්ද කරන්න ඕන කියලා දන්නව නේද? ඒ වුඩ් ඇසුවේ ඔවුන් ඇඳුම් මාරු කරන කාමරෙන් පිටවීමට සූදානම් වෙමිනි. මේ මැච් එක පරාදුනොත් අපි අවුට්, ඉවතර වෙසිට වෙනවා. හැරි පුහුණු තරඟයකදී වගේ හයියෙන් යනවා. එහෙම වුණොත් අපි ගොඩ. මහා ජයකොස සහ අත්පොලසන් අතර ඔහු ක්‍රීඩා පිටියට අවතීර්ණ වූහ. නිල් පැහැ ඇඳුමින් සැරසී සිටි රවෙන්ක්ලෝ කණ්ඩායම ඒ වන විටද ක්‍රීඩා පිටිය මැදට අවතීර්ණ වී සිටියේය. එම කණ්ඩායමේ සිටි එකම ගැහැණු ළමයා වූයේ ඔවුන්ගේ සීකර් වරිය වූ චෝ චෑන්ය. ඇය හැරීට වඩා මදක් මිටි වූ අතර තරඟය පිළිබඳ කුතුහලයට පත්වී සිටින ඒ අවස්ථාවේ වුවද ඇය අතිශයින්ම සුරූපී තරුණියක් බව හැරීට එක්වරම සිතින කණ්ඩායම් දෙක මුහුණට මුහුණලා සිටගත් විට ඇය හැරීට සිනාවකින් සංග්‍රහ කළාය. එම බැල්ම නිසා ඔහුගේ සිත ලිඳේ පණිට්ටුවක් මෙන් මදක් සැලතුවද එය ස්නායුවලට ආබාධයක් නිසා සිදු නොවුවක් බව හැරි අවබෝධ කරගත්තේය. වුඩ්, ඩේවිස් අතර අත දී ගන්න, මැඩම් හෝච් කීවාය. ඒ අනුව වුඩ් රවෙන්ක්ලෝ නායකයාට අතට අත දුන්නේය. ඉදල්මිටවල නගින්න.
මගේ නලාවනුව 1 2